Hi friends, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් chat YouTube channel එකට. මේක තමයි මගේ පළවෙනි වීඩියෝ එක. මං හිතනවා ඔයාලා මට ආදරෙයි නම්, මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරලා, කමෙන්ට් කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා මට සබ් එකක් දෙයි කියලා. ඇත්තටම ඔයාලට ප්‍රශ්නයක් වෙලා තියෙන 7, 7 plus වගේ iPhone වලට YouTube, Google Chrome, Google වල රිලීස් කරපු සියලුම ඇප් එකක් ඇප් දාගන්නේ කොහොමද කියලා මං ඔයාලට හරියටම කියලා දෙනවා. YouTube 7 plus එකේ සපෝට් කරන්නේ නෑ. ඒ කිව්වොත් දැන් 7 plus එකටත් අප්ඩේට් එන්නේ නෑ. දැන් අප්ඩේට් එන්නේ නැතුව ගොඩක් කාලයක් ගිහිල්ලා. ඒ නිසා ඔයාලට YouTube දාගන්න බැරුව ඇති. මේ මම කියන විදියෙන් ඔයාලට YouTube අනිවාර්යෙන්ම ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. හරි. අපි කතා කරා ඇති. අපි දැන් යන් වීඩියෝ එකට. ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සබ් එකක් දෙන්න. හරි, අපි යන් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම අපි යන්න ඕනේ Apple Store එකට. Apple Store එකට යන්න ගිහින් සර්ච් කරන්න. ඔයාලා මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Google කියලා. ඊට පස්සේ ඔයාලා පහළට පොඩ්ඩක් ස්ක්‍රෝල් කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට දැක ගන්න පුළුවන් මෙතන තියෙනවා best of Google bundle කියලා. ඔයාලා ඒකට යන්න. ඒකට ගියාම ඔයාලට පේනවා මෙතන iOS 18 එක උඩින් තමයි මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඒත් ඔයාලට මෙතන ලොකු වාසියක් තියෙනවා. ඔයාලා කැමතිම ඕනෙම ඇප් එකක් Google ලගේ තියෙන මෙතනින් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. කියන්නේ මෙයාලා සපෝට් නෑ කියලා මෙතන පෙන්නුවට ඔයා එතන ඒක ඩවුන්ලෝඩ් කරගන්න එයාලා එතන ඉඩ දීලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා මම Google Chrome එක ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නම් ඔයාලට ඉස්සෙල්ලාම. බලාගන්න. ඔයාලත් මේ විදියට හරිම ලේසි ඔයාලට කැමතිම Google app එකක් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලට YouTube, එතකොට Gemini ලා ඕනම Google ලගේ කිසිම දෙයක් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මගේ චැනල් එකත් එක්ක රැඳී සිටපු ඔයාලට ගොඩක් ස්තුතියි. මගේ මේක පළවෙනි වීඩියෝ එක නිසා පුළුවන් නම් සපෝට් එකක් දෙන්න. Thank you.